හායි මම ගයාන් මම උසස් අධ්‍යාපනය සඳහා විදේශ රටක අධ්‍යාපනය ලබන්න කියලා අදහස් කරා. ඊට පස්සේ මට හම්බ වගේ Facebook එක හරහා ස්ටඩි ඇඩ්වයිසර් ආයතනය දාලා තිබ්බ දැන්වීමක් දැක්කා. ඒකේ කන්ටැක්ට් නම්බර් එකට කෝල් කරාම මිස් උදෑන්ගනි කන්ටැක්ට් වුණා. ඊට පස්සේ මම ඩේට් එකක් දාගෙන ස්ටඩි ඇඩ්වයිසර් ආයතනයට ඇවිල්ලා කොහොමද ප්‍රොසෙස් එක කියලා මිස් එක කතා කරා. ඊට පස්සේ මගේ බජට් එකත් එක්ක සිංගප්පූර මේ තෝරගත්ත මම අධ්‍යාපනය සඳහා මේ යන්න. ඊට පස්සේ ඇප්ලයි කරලා පළවෙනි සති දෙකකින් වගේ මට කැම්පස් එකෙන් ඔෆර් ලෙටර් එක ආවා. ඊට පස්සේ සති දෙකක් වගේ යනකොට වීසා එකක් ආවා. දැන් මම සිංගප්පූරු අධ්‍යාපනය සඳහා යන්න සූදානම් වෙලා ඉන්නවා. ඒ වුණේ මට උදව් කරපු ස්ටඩි ඇඩ්වයිසර් ආයතනයටත් උදෑන්ගනි මිස්ටත් මම ගොඩක් ස්තුතිවන්ත වෙනවා. Thank you.